සාමාන්‍ය සමහර ගෙස්ලට වන්නේ ස්පයිස් එකයි මීට් එකයි වැඩි කරනවා. ඒ දෙක එකතු කරලා තමයි මේ ස්ලයිස් එක හදන්නේ. ඇත්තටම හැම කටකම මීට් අයිටම් එකක් තියෙනවා. එන්නේ වට කරගත්තා. I wanna show you the wonders of the universe, girl. Take my hand and you will see. We've got just one life, baby. So live it up, take it one day at a time. Keep it shining like the stars we see above. I wanted to be here by my side. My tropical love. I wanna leave it all behind. Sailor seas just හයි ට්‍රැවලර්ස් කොහොමද? හැමදාම කොත්තු කාලා නැත්නම් හැමදාම සබ්මැරි ඒක කාලා එපා වෙලා අද රයිස් එකක් කන්න තමයි ආවේ ලියෝ ස්පෙෂල් එක. අපි මේක කොත්තු කන එක උත් ඉස්සෙල්ලා කාලා තිබුණා. ඒ වුණාට අද කොත්තු නෙමෙයි කන්නේ. අද මේක විශේෂ ෆ්‍රයිඩ් රයිස් එකක් කන්න තමයි ආවේ. ලියෝ ස්පෙෂල් රයිස් එකක් තමයි කන්න ආවේ. මේකට අන්තර්ගත වෙනවා ස්පයිසි මික්ස් රයිස් එකක්. ඒකට අපිට චිකන්, සොසේජස්, ප්‍රෝන්ස්, කටල් ෆිෂ් වගේ දාන්න පුළුවන්. ඩ්‍රම් ස්ටික් එකකුත් හම්බ වෙනවා. ඔම්ලට් එකකුත් හම්බ වෙනවා. සුපිරි සුපිරි. ඉතින් අද අපි කන්නේ ලියෝ ස්පෙෂල් රයිස් එක. බලමු කොහොම වේද කියලා. baby. So live it up, take it one day at a time. Keep it shining like the stars we see above. I wanted to be here. බරේ. අපිට දෙන්නකෝ ලියෝ ස්පෙෂල් රයිස් එකක්. රෙගුලර් දෙන්නු. ඔව් මේම අපිට මේක තියෙන ඔක්කොම පෝෂන් එක හම්බ වෙනව නේද? ඔව්. ඔක්කොම යන්නේ. ඔව් හරි. එහෙනම් අපිට දාන්නකෝ ලියෝ ස්පෙෂල් රයිස් එක එක. නෑ. Not 71 764. Oh. Vishwa. Coke egg down. Oh. Hi, thank you. I wanted to be here by my side. Pack your bags. I got a one-way ticket to explore the world tonight. I want you back, so come with me. මාර රහ පෙනුමක් තියෙන ඇත්තටම කඩර කෙරුවනවා. බලමු කාල රහ. මාරම රහයි. මම හිතන්නේ හොඳ පෝෂන් එකක් තියෙනවා. ඒ වගේම ඒගොල්ලෝගේ තියෙන ප්‍රෝන්ස් සොසේජස් හොඳට දාලා තියෙනවා. බිත්තරයක් තියෙනවා, සොසේජස් තියෙනවා, ඩ්‍රම් ස්ටික් එකක් තියෙනවා, කටල් ෆිෂ් තියෙනවා. අට රහයි ඇත්තටම. මන්න මේ වගේ මික්ස් රයිස් එකක් කාලා නැහැ. මාරම රහක් තියෙන්නේ. good evening ඇත්තටම පාල් චෙෆ් මේක මාරම රයිස් එකක් ඈ. මම මේ වගේ රයිස් එකක් නම් කාලා නැහැ ඇත්තටම. මොකද්ද මේ විශේෂත්වය ලියෝ ස්පෙෂල් එකේ විශේෂත්වය? මෙහෙමයි දැන් අපි ආයතනයකින් තව ආයතනයකට යනකොට මේ හැම වෙනස් වෙනවා. ස්පෙෂල් රයිස් එක හදනකොට ඒක ගොඩක් වෙලාවට ගොඩක්ම වෙනස්. ඔව්. ඒක අපි වෙනම හදන අපි ප්ලෑන් කරලා හදන රෙසිපි එක. ඉතින් ඒක හදන රෙසිපි එක තමයි මේ තියෙන්නේ. මේකද අපි ස්පයිසි ගතිය පොඩ්ඩක් වැඩි කරලා ඔව් ඇත්තට මේක හොඳට තියෙනවා. මීට් අයිටම් එකේ
ප්‍රමාණයක් අපි වැඩි කරලා හැම කටකම මීට් අයිටම් එකක් තියෙන එක පට්ටම වැදගත් දෙයක්. ඔව් ඒක අපි රයිස් එකකට එකතු කරලා ඊට බාහිරින් අපි වෙනම පුදු කරලා දෙනවා. කියන්නේ ඩ්‍රම් ස්ටික් එකක් වෙනම තියෙනවා, රම්ලට් එකක් තියෙනවා, සොසේජ් වෙනම තියෙනවා. ඔව්. ඒ වගේ තව වැදගත් දෙයක් තියෙනවා. මේ මීට් අයිටම් වල මාර ෆ්‍රෙෂ් එකක් තියෙනවා. මොකක්ද ඇත්තට මේකේ විශේෂත්වය? ඒක දැන් මේ ඕඩර් කරාට පස්සේ තමයි අපි මීට් එක ෆ්‍රයි කරන්නේ. හරි හරි. එහෙම නැත්නම් කලින් ෆ්‍රයි කරලා ස්ටෝර් කරලා තියන්නේ නැහැ. ඒ වෙලාවේ ඕඩර් කරාම ෆ්‍රයි කරලා ඇත්තටම සර්ව් කරනවා. ඒක පොඩි වෙලාවක් වැඩි කර යනවා මේකෙදි. මේ මොකද අපි හැම කෑම එකකම මීට් අයිටම් එක ඒ වෙලාවේ තමයි ෆ්‍රෙෂ් එක තමයි මේ ෆ්‍රයි කරලා ගන්න. ඇත්තට හොඳ පෝෂණයක් තියෙන ඒ වගේම මම දැන් දෙන්න මේ වගේ එකද නෙවෙයි දෙකක් වුණත් කන්න පුළුවන්. මාරම මික්ස් රයිස් එක මම හිතන්නේ මේ වගේ මික්ස් රයිස් එකක් මේ කොහෙවත් නැහැ. අනිවාර්යෙන් ලියෝ එකට වෙන්න ඕනේ මේ මික්ස් රයිස් එක ගන්න. ඉතින් මේ වගේ බ්ලොග් එකක නැත්නම් මේ වගේ ෆුඩ් රිවිව් එකකින් අපි නැවත හම්බ වෙමු. travel make subscribe කරන්න, ඒ වගේම share කරන්න. අනිවාර්යෙන් මේ වීඩියෝ එක ඔයගොල්ලෝ බලලා අනිත් අය යාළුවෝට කියන්න. ඒ වගේම අනිවාර්යෙන් ඔයගොල්ලෝ මහරගම ළඟ ඉන්නවනම් දැන් පන්නිපිටිය ඉන්නවනම් ලියෝ රෙස්ටොරන්ට් එකේ මේ මික්ස් රයිස් එක අනිවාර්යෙන් රස විඳින්න. cheers. සෙට් වෙමු.